මං අද ඇවිල්ලා ඉන්නේ ලොස් ඇන්ජලිස් ඉඳලා නිව්යෝක් වලට. දැන් මේ ඉන්නේ නිව්යෝක් වල. ඉතින් මම තනියම නෙවෙයි ආවේ, කණ්ඩායමක් එක්ක. කණ්ඩායම කවුද කියලා කිව්වොත් ඒ තමයි අපේ Fin TV USA කණ්ඩායම. ඉතින් ඇයි අපි මෙහාට ආවේ කියලා කිව්වොත් මේ වෙනකොටත් ඔයගොල්ලෝ දන්නවා අපේ රටේ ගරු ජනාධිපතිතුමා අනුර කුමාර දිසානායක මහතා මේ වෙනකොටත් ඇමරිකාවේ නිව්යෝක් වලට ඇවිල්ලා ඉන්නේ කියලා ඔයගොල්ලෝ හැමෝම දන්නවා. ඒ එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 80 වෙනි රැසියට සහභාගී වෙන්න. එතනින් පස්සේ සුවිශේෂී වූ දෙයක් සිද්ධ වෙනවා. ඒ තමයි ඇමරිකාවේ වෙසෙන ශ්‍රී ලාංකිකයන් මුණ ගැහෙන විශේෂ ප්‍රජා හමුවක් සිදු වෙනවා නිව්යෝක් වලදී. අන්න ඒ අවස්ථාව සජීවීව ඔබ වෙත ගෙන එන්න ෆින් TV USA අපේ කණ්ඩායම සියලු වැඩ කටයුතු දැන් සූදානම් කරමින් යන්නේ. ඒ වෙනුවෙන්ම තමයි නිව්යෝක් වලට අපේ කණ්ඩායම ආවේ. ඉතින් ඔබ සියලු දෙනාටම අපි ආරාධනා කරනවා ෆින් TV USA නාලිකාවත් එක්ක සම්බන්ධ වෙන්න, එකතු වෙලා ඉන්න කියලා. ඔබ ජීවත් වෙන්නේ ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් නුවර නම් ඔබට අවස්ථාව තියෙනවා, Channel 31.7 Los Angeles ඔස්සේ මේ සජීවී විකාශය නරඹන්න. ඒ වගේම ඔබ ලෝකෙ කොහේ ජීවත් වුණත් ඔබට අවස්ථාව තියෙනවා ෆින් TV USA නාලිකාව නරඹන්න අපේ ඇප්ස් වලින් Samsung TV, LG TV, Sony TV, Apple TV, Amazon Roku සහ Hulu ඔස්සේ. ඒ වගේම ඔබට අවස්ථාව තියෙනවා Fin TV USA Facebook page එකෙන් මේ සජීවී විකාශය අපි ලයිව් දෙනවා. ඉතින් ඔබට ඒ අවස්ථාව සජීවීව නරඹන්න අපේ Facebook පිටුව ඔස්සේ Fin TV USA Facebook page එක ඔස්සේත් ඔබට අවස්ථාව තියෙනවා. ඒ විතරක්ම නෙමෙයි, අපේ වෙබ් අඩවිය www.fintvusa.com ඔස්සේ මේ සජීවී විකාශය ඔබට නරඹන්න අවස්ථාව තියෙනවා. ඒ විතරක්ම නෙමෙයි, fintvusa.ottplatform.com ඔස්සේ ඔබට ජංගම දුරකථනයෙන් මේ සජීවී විකාශය නරඹන්න අවස්ථාව තියෙනවා. ඉතින් අපි ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා Fin TV USA නාලිකාව සමගින් එකතු වෙලා ඉන්න. අපි හෙට හවස, ඒ කියන්නේ ඇමරිකාවේ වෙලාවෙන් නිව්යෝක් වෙලාවෙන්, සැප්තැම්බර් 25 වෙනිදා හවස 7ට මේ සජීවී විකාශය ආරම්භ වෙනවා. ඔබ සියලු දෙනාටම අපි ආරාධනා කරනවා ෆින් TV නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න කියලා.